පහත සඳහන් වාක්‍ය දෙකින් නිවැරදි වාක්‍යය කුමක්ද? මා මේ වාක්‍ය දෙක ගෙනැවිල්ලා තියෙන්නේ for සහ since යන පද දෙක භාවිතා කළ යුතු ආකාරය සම්බන්ධයෙන්. අංක 1 වාක්‍ය වෙන්නේ We have been waiting since 9 o'clock. We have been waiting since 9 o'clock. අංක දෙක වාක්‍ය We have been waiting for 9 o'clock. For 9 o'clock. මේ අනුව මෙහි නිවැරදි වාක්‍ය කුමක්ද? අපි since පාවිච්චි කරන්නේ අපි for period of time, time එක period එකට තමයි for use කරන්නේ. Since එක කාලෙක start කරන, ඒ කියන්නේ 9ද ජනවාරිද දිනයක් අපි එවැනි නිශ්චිත කාලයක් තමයි සඳහන් කරන්නේ. එතකොට ඒ අනුව මෙතන අංක 1 වාක්‍ය නිවැරදි වාක්‍ය වෙනවා since 9 o'clock. අපට for දැම්මොත් කාල පරාසයක් දාන්න වෙනවා. ඒ නිසා අංක 1 නිවැරදි.